හරි අදත් ඔයගොල්ලෝ එකතු වෙන්නේ The Model YouTube channel එකත් එක්ක. අද මම ගෙනාවා toy එකක්. ඇත්තට මේක මගේ The Model SL YouTube channel එකෙන් ගේන toy දෙවෙනි capture එක. අපි බලමු අපි අද unbox කරන්න යන toy එක. ඔයගොල්ලෝ මේ පේන්නේ අද අපි unbox කරන්න යන toy එක. ඇත්තට මේක drone එකක්. ඇත්තටම අද මම ඒකේ review එකක් සහ unboxing එකක් කරනවා. අපි එන වැඩි කතා නැතුව වීඩියෝ එකට යමු. ඇත්තටම මේ drone සිවම ඔයගොල්ලන්ට මතක් වෙන්නේ ලස්සන පෙති හතරක් තියෙන මේ ලස්සන දෙයක් ගැන. ඇත්තටම ඔයගොල්ලෝ අහලා ඇති මේ quadcopters කියන වචනේත් ඔයගොල්ලෝ අහලා ඇති. ඇත්තටම මේ quadcopter එකක් තමයි අද මම unbox කරන්න යන්නේ. ඇත්තටම මේ drones කියන කැටගරි එකටම තමයි මේ quadcopters උත් අයත් වෙන්නේ. ඇත්තටම ඔයගොල්ලෝ දන්නේ නැතුව ඇති මේ drone එක හඳුන්වා දුන්න කෙනා. ඇත්තටම මේක හඳුන්වා දුන්නේ ප්‍රොෆෙසර් ඒබ්‍රහම් කරේම් කියන පුද්ගලයා. එතකොට නමුත් මේ quadcopter එක හඳුන්වා දුන්නේ එයාම නෙමෙයි. ඒ quadcopter එක හඳුන්වා දුන්නේ ප්‍රොෆෙසර් චාල්ස් රිචඩ් එක්ක වැඩ කරපු ජැක් සහ ලුවි බෲට් කියන දෙන්න තමයි මේ quadcopter එක හඳුන්වා දුන්නේ. ඇත්තටම එතකොට ඔයගොල්ලෝ හිතන ඇති මේ drone එක quadcopter එකක් කියන්නේ ගොඩාක් සමානයි. ඇත්තටම ඔව් සමානයි. නමුත් මේකේ අසමානත්වය තමයි මේ drone එකට කැමති තරමක් පෙති තියෙන්න පුළුවන්. නමුත් මේ quadcopter එකට පෙති හතරමයි තියෙන්න ඕනේ. ඇයි මං එහෙම කියුවේ? මේ quad කියන්නේ පෙති හතරක් සහිත මේ රකින්ද. Oh no. නෑ මට චුට්ටක් වැරදුනා. මෙව්ව එකක් නෙමේ quadcopter එකක්. ඒ කියන්නේ පෙති හතරක් සහිත උඩින් යන toy එකක්. ඔයගොල්ලන්ට මේ පේන්නේ අද මම unbox කරන්න යන quadcopter එක. අපි නම් ඒක දැන් මම unbox කරලා බලමු. ඇත්තටම ඔයගොල්ලන්ට තේරෙනවා මම මේක මෙන්න මේ විදිහට හරවනවා. මෙන්න මේ විදිහට හරවනවා අපේ drone එක. නැත්නම් quadcopter එක පේන විදිහට ඔයගොල්ලන්ට පේනවා මේක remote එක තමයි. මේක තමයි අපේ quadcopter එක. මේක තමයි charger එක. අපි එන මෙන්න මේ plastic cover එක ගලවලා මේ තියෙන අපේ quadcopter එක. ඊළඟටම අපේ drone එකේ transmitter එක ගන්නම් ඔයගොල්ලන්ට කියලා දෙන්න. ඇත්තටම මම මේක මුලින් ඉඳන් පටන් ගත්තත් මෙතන තියෙනවා ඒරියල් එක. එතකොට එතනින් ගිහපුවම මෙතන තියෙනවා power bulb එක. එතකොට මෙතන තියෙනවා එතන switch එක මගේ අතින් වැටුණා. ඒක ගණන් ගන්න එපා. ඒ වගේම මෙතන තියෙනවා buttons දෙකක්. ඒ දෙක මම හරියටම දන්නේ ඒකින්ද නිකන් කියන්නම්. තව මෙතන buttons දෙකක් තියෙනවා. ඒ වගේම මෙතන levers දෙක තියෙනවා. ඇත්තටම මේ lever එක power දෙන lever එක. ඒ වගේම මේක හරවන lever එක. ඒ වගේ මේක තමයි 3D elevator switch එක. කියන්නේ මේක drone එක කරණම් ගන්න එක තමයි මෙන්න මේ බටන් එක. ඒකට මේක තමයි high power දෙන බටන් එක. මේක ඔබ්බුවා මේ එන්න මේ lever එකෙන් ඒකින් යනවා. ඒ වගේම මොකද පිටිපස්සට ගිහුවම වැඩි දෙයක් නැහැ. මෙතන තියෙනවා බැටරි දාන්න තැන. අපි ඒක අරගෙන බලමු. ඒ ඉතිරි බැටරි එක අපි මේ විදිහට දාගන්න ඕනේ. හරි යාළුවනේ දැන් අපි කතා කරමු මේ drones ගැන පොඩි විස්තර ටිකක්. හැබැයි දැන් අපි මේ කතා කරන මෙලෝ මහසරක් මෙන්න මේ drone එකෙන් කරන්න බෑ. මම එහෙම කියන්නේ මේක ගොඩක් entry level එකට පාවිච්චි කරන drone එකක්. කියන්නේ පුරුදු වෙන්න පාවිච්චි කරන drone එකක් ඉඳලා මේකෙන් කිසිම දෙයක් කරන්න බෑ. කියනවා අපි එහෙනම් දැන් අර ටිකට යමු. ඇත්තටම මේ drones වලින් ගොඩක්ම වෙලාවට මේ අද කාලේ පාවිච්චි වෙනවා ෆොටෝග්‍රැෆි ෆීල්ඩ් එකට සහ වීඩියෝග්‍රැෆි ෆීල්ඩ් එකට. ඇත්තටම ඒ වීඩියෝග්‍රැෆි සහ ෆොටෝග්‍රැෆි ෆීල්ඩ් එකෙන් ගියපුවාම ඔයගොල්ලෝ දන්නේ නැති ඇග්‍රිකල්චර් ෆීල්ඩ් එකට මේ drones පාවිච්චි වෙනවා. වගේම සිකියුරිටි ෆීල්ඩ් එකට මේ drones පාවිච්චි වෙනවා. ඇත්තටම මේ
ඔයගොල්ලෝ දන්නවද මේ වීඩියෝග්‍රැෆි ෆීල්ඩ් එකට මේක පාවිච්චි වෙන්නේ බර්ඩ් view එකක් ගන්න නැත්නම් ඔයගොල්ලෝ මේ කාලේ තියෙන ෆිල්ම්ස් නැත්නම් YouTube videos වලත් ක්‍රියේටිව් ෂොට්ස් ගන්න මේ drones පාවිච්චි වෙනවා. ඒත් එක්ක ඔයගොල්ලෝ දන්න ඇති මේ ඇග්‍රිකල්චර් ෆීල්ඩ් එකට මේක එහෙම නැත්නම් කෘෂිකර්මයට මේක යොදාගන්නේ harvesting, fertilizing, field visit එකක් දාන්න තමයි මේ drones පාවිච්චි වෙන්නේ. ඒත් එක්කම ඔයගොල්ලෝන්ට දැනනද මේ security field එකට එහෙම නැත්නම් military field එකට මේක ඕනි වෙන්නේ යුදමය අවස්ථාවේදී මේක පාවිච්චි වෙන්නේ. මේ දැන් එතකොට ඕගොල්ලන්ට එතකොට හිතා ගන්න පුළුවන් මේකෙන් මිනිසුන්ට කරදරයක් වෙන්නේ නැහැ රිමෝට්ස් වලින් පාවිච්චි වෙන හින්දා. හරි යාළුවනේ අදත් අපි මෙන්න මේ විදිහට වීඩියෝ එක ඉවර කරනවා. ඇත්තටම අද එළියට ආවේ මේ ඩ්‍රෝන් එක යවන්න පුළුවන් හින්දා එහෙනම් අදට good bye යාළුවෝ.